ඔන්න ඔන්න. Let's go, let's go. කොල්ලොන්ට කෙලවෙන්නයි යන්නේ. Okay, boys, boys, boys. හැමෝම කියන්න, හැමෝම කියන්න ඩයමන්ඩ් කීයද මේක යන්නේ? හරි, දැන් පත්තිරිප්පු ගොනා වගේ මචං ඔන්න මං ඉස්සෙල්ලාම යන මේක මේ කරගන්න යන්න. ස්විච් එක අයින් කරපන්. ඉස්සෙල්ලාම. බෝට් එක නවත්තපන්කෝ. පොඩ ඉන්න ඉස්සෙල්ලා වීඩියෝ එක බලන්න. ස්විච් එක අයින් කරපන්. ආ පොඩ්ඩක් ඉන්න. හරි, බ්‍රෝකන් ෆිස්ට් එක අයින් කරලා වෙපන් එක අතට ගන්න, වෙපන් එක අතට ගන්න නැත්තම් නම් බෑ. හුත්තෝ! ආ සෝරි. ඔය මේක අයින් කරා. අන්න හරි, හරි. පොඩි දා. ඉස්සෙල්ලාම වීඩියෝ එක බලමු, ඉස්සෙල්ලාම වීඩියෝ එක බලමු. ෂ්. මොන වීඩියෝ එක? මට සිරි. ආ මුගේ අර හදපු වීඩියෝ ටික. නෑ නෑ ඒක නෙමෙයි, ඒක නෙමෙයි. මේක ඇනිමේෂන්. ඇනිමේෂන්. මට සිරි Batman. Wow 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 Batman! Nice, nice, nice. Okay, boys, අපි යන්නේ Batman bundle එක ගන්න. Diamond 6000, 6000 කියලා කියලා දාලා තියෙනවා. 3500 එනවා. 2000 එනවා, 1000 එනවා, 5න් එනවා කියලා දාලා තියෙනවා. බලමු බලමු කීයෙන් දෙන්නේ කියලා. ඉතින් boys, ඉතින් අපිට මේ කරන්න ගන්න තියෙන්නේ කොහොමද? අපි ඉස්සෙල්ලාම දීලා බලමු 25 ස්පින් එක. ඒකෙන්ම කරකවලා ආමු. මං ඉතින් රෙද්ද කරකලා ගන්නේ. කෑල්ලක් තමයි දුන්නේ. අපි දෙමු 250 ස්පින් එක. රෙද්ද කරකලා මේකා මේකා කඩප්පුලියෙක් දුන්නේ නෑ මොකුත්ම. ඩයමන්ඩ් 200යි. කොඩා මොකුත් දෙන්නේ නෑ මූ. අවල වෙන්නේ. ෆ්‍රී ස්පින් එක දීලා බලමු. Free spin. Free spin. Free spin දෙන උන්ට එන්නේ නෑ බං. ආ එන්නේ නැද්ද? එන්න සල්ලි තියෙනවා වගේ දෙන්න ඕනේ. ආ ඔව් සල්ලි තියෙනවා, සල්ලි තියෙනවා. සල්ලි තියෙනවා. එතකොට ගරින් හිතුවේ. ඕකේ බොයිස්. අම්මට හුඩු මූණා සල්ලිකාරයේ මුට දෙන්න ඕනේ. එතකොට ඉවෙන්ට් එක ඔක්කොම මූ ගහනවා. ආ හරි හරි හරි. දැන් ගැරීන එක රවට්ටලා තියෙන්නේ අපි. 175යි. එකක්වත් නෑනේ. ආ එකක් ඇවිල්ලා අම්මට සිරි ඇවිල්ලා නෙමෙයි දෙකක් ඇවිල්ලා. උඹ මේ දන්නෙත් නෑ. තුනක් ඇවිල්ලා අට මේ තුනක් ඇවිල්ලා නේ. තාහිරි කිව්වලු. අඩෝ මේ මේවා ඊසි බං. අඩ ඔන්න දැන් හතර. අම්මට සිරි. ආ නෑ නෑ. අද අවසාන එකද? හරි හරි මේකක් මේක දැන් එකක් ආවා. ගත්තද උඹ? නෑ නෑ දැන් එකක් ආවා. දැන් තමයි එකක් ආවේ. නෑ උඹට දෙකක් ඇවිල්ලානේ බං අර. නෑ නෑ. සේම් කරලා කියලා. දැන් තමයි එකක් ආවේ. අඩෝ. මොන හොයන්නක්ද බං? දැන් තමයි අර කෑලි එකක් ආවේ බං. ඩයමන්ඩ් කීයක් තියෙද? දෙදහයි. හරි හරි පුළුවන් පුළුවන් ඈ. කිට් එක වැදුනොත් බඩු හරි. කිට් එක ඩයමන්ඩ් 2000යි. කිට් එක. නෑ නේ බං. කිට් එක. දැන් කීයක්? හරි හරි කරකමු ඈ. කිට් එක. දැන් පොඩ බැක් කරා පොටා දාලා ටික් කරපන් යකෝ. හරි ටික් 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 එක කරමු. ගෝල්ඩ් රොයල් වලට ගියා. මේක ටච් කරා. එකේ ස්පින් එකක් දුන්නා. මේකට ගියා. එකේ ස්පින් එකක් දුන්නා. 10 ස්පින් එකක් දුන්නා. මේ මගේ නම මේ ඕකේ. ඕයි ඕයි ට්‍රික් නම් ට්‍රික්. එක කෑල්ලක් ගන්න ට්‍රික් එක තමයි බොයිස් මම ඒ කරලා පෙන්නුවා. ඔය ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ට්‍රික් කරලා ඔයාලට ලේසියෙන්ම පුළුවන් බොයිස් කෑලි දිනා ගන්න. ඔයාලට කෑල්ල ටෝක් කරගන්න උනත් ඔයාලට පුළුවන් මෙන්න මේ ට්‍රික් එක යූස් කරන්න. ඔයා කෙල්ලෙක් ගාවට යන්න ඩයමන්ඩ් රොයල් එක එකපාරට ටච් කරන්න. කෙල්ලෙක් නෙමෙයි ගේම් එකේ. ඒකලා ගෝල්ඩ් රොයල් එක එකපාරට ටච් කරන්න. ඒකලා අරකට ඇවිල්ලා 10 පාරක් ටච් කරන්න. එතකොට බොයිස් ඔයාලට පුළුවන් මේ විදිහට එක කෑල්ලක් ගන්න. ඕකේ තව පහක් ඕන. තව කෑලි දෙකක් ආවනේ. What the fuck? ඇයි? ඒ මට මන්ත්ලියක් දැම්මනේ බං. නෑ නේ. ඒ ඔව් බං ඔයි සජීවී මිතුරනි. ඔයි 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 බන්ඩල් ඔව් holy shit bro. ඔයි මගේ ට්‍රික් එක. What the fuck? Diamond එන ට්‍රික් එකක් What the fuck? ඔයි ඔයි අඩෝ අඩෝ ආවද? ඔව්නේ බං. අම්මා ඔව් බං.. බොරු කියන්න එපා. අඩෝ නෑ නෑ, අර පොතේ තියෙන ට්‍රික් එක හරිද? ඒ ට්‍රික් එක කරොත් ඩයමන්ඩුත් එනවා, කිට් එකක් දෙනවා බං. අඩෝ මං අඩෝ තවත් ඩයමන්ඩ් එනවා. ඒ ඒ ඒ පොඩ්ඩක් හිටපන්, පොඩ්ඩක් හිටපන්, ට්‍රික් එක කැන්සල් කරනකන්, ට්‍රික් එක කැන්සල් කරනකන් හිටපන්, නැත්නම් තව ඩයමන්ඩ් එනවා. හෝ හෝ ඩයමන්ඩ් එපා ඕයි. ඩයමන්ඩ් පොඩ්ඩක් හිටපන්, පට්ට සිරි වෙනවා. අඩෝ හෝ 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 පොඩ්ඩක් හිටපන්. හෝ ඩයමන්ඩ් එන එක ආපහු අර කරගන්න ඕනේ, නැත්නම් තව ඩයමන්ඩ් එයි. හෝ හෝ ඩයමන්ඩ් එන එක එපා, ඩයමන්ඩ් එන එක එපා. හරි හරි. ඇති, ඇති. හෝ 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 හෝ. ඒ ගැම්ම ගැම්ම ගැම්ම. Okay boys..